අද මම එලින්නේ හතරසිංහ ඔටෝ හබ් එකට. සාමාන්‍ය දකුණු පළාතින් මෙහාට මම දැකලා නැති ලොකු garage එකක්. කිව්වොත් මම නිවැරදිද? මේ ඉන්න කොහමද? මොකද නම? හතරසිංහ. හතරසිංහනේ. ඉතින් මම දැවිලින්නේ හතරසිංහ ඔටෝ හබ් එකට. මේකේ විශේෂය මෙන්න හේතුව මම දැක්ක Facebook එකේ මේ දවස්වල පොඩි පෝස්ට් එකක් එහාට මෙහාට යනවා. මොකද්ද මේ අර බැටරියක් එහෙම රීකන්ඩිෂන් කළා මොකද කේස් එක මම දැක්කා. දායක විදිහට නේ අපි වැඩේ කරන්නේ. සිරාවට. ඒ කියන්නේ සාප්‍රා පිටත ගිහලා පොඩ්ඩක් අලුත් තාක්ෂණයට තමයි වැඩේ කරන්නේ නියමයි. ඒ කියන්නේ චාර්ජර් ටිකක් අපි ගෙනාලා තියෙන රටින්ම. ගෙනාලා ඒක රීකන්ඩිෂනින් ක්‍රියාවලියක් යටතේ තමයි අපි ඒකේ කැපැසිටි එක මැනලා බලන්නේ. ඒ කියන්නේ අපි එතකොට ඒ කස්ටමර්ගේ බැටරියේ තියෙන කැපැසිටි එකට අනුව තමයි අපි බැටරි ඒකට සෙල් මොඩියුල් මාරු කරන්නේ. හරි. එතකොට සාමාන්‍යයෙන් ගොඩ දාගන්න බැරි බැටරියක් වුණත් ඒ කියන්නේ මොන බැටරිය තියෙද සාමාන්‍යයෙන් ඔය දැන් තියෙනවනේ නෑ අපි ගොඩ Toyota බැටරි ටික තමයි කරන්නේ මෙටල් හයිඩ්‍රෝනියම් තමයි බැටරි ටික තමයි අපි කරන්නේ සාමාන්‍යයෙන් ගොඩ දාගන්න බැරි බැටරියක් වුණත් ගොඩ දාගන්න පුළුවන් තත්යකට කොහමරි ගොඩ දාලා දෙනවා අපි දැන් වෙනත් අය දෙන්නේ අපි දාන මොඩියුල් වලට වොරන්ටි එක අපි දැන් මුළු බැටරියටම තමයි වොරන්ටි එක දෙන්නේ වාව් ඒක සාමාන්‍ය වොරන්ටියක් මොකක් හරි තියෙද නියමයක් දවසක් ඔච්චර දැන් ඒ කියන්නේ අපි ඒක බලන්නේ ඒ කස්ටමර්ගේ බැටරිය හැටියට තමයි මුලින්ම වොරන්ටි අපි කියන්නේ. මාස 6 අවුරුදු එකමාර දෙක ඒක වෙනස් වෙන්න පුළුවන්. හරි. ඒ තරම් කියන්නේ සාමාන්‍යයෙන් මෙතනට ආවොතින් ලංකාවේ ඕන තරම් ඉඳන් ආවොතින් මොන හරි බැටරියක් ගොඩ දාලා දෙන්න පුළුවන්. එන්න කලින් කෝල් එකක් දීලා ආවොතින් වඩාත් සුපිරි. ඉතින් මමගේ පිටිපස්සේ ඉඳන් ඩිෆෙන්ඩර් එකක්. ඉතින් මේ ඩිෆෙන්ඩර් මොකක්ද ඇත්ත වෙලා තියෙන්නේ? මේකේ මේ එන්ජින් ඕල් එකක් කළා. එතකොට මේකට අදාළ ඔයිල් සීල් නෙමෙයි යොදාගෙන තියෙන්නේ. කියන්නේ ජපන් ඔයිල් සීල් වගේ තමයි මේකට යොදාගෙන මේ කරලා. ඒ කියන්නේ ඔයිල් ලීක් එකක් ඇවිල්ලා. ඔයිල් ලීක් එකක් ඇවිල්ලා. දැන් ඒක අපි නිවැරදි කරන්න තමයි මේ ගලවලා තියෙන්නේ. ඒ බැරෑරුම් වැඩක් නේ ඒක. අර වචනෙන් කිව්වට ඔව් මේකට එන පාර්ට් එකවත් අපි හරියට දැන් හොයාගන්න බෑ. අපි මේකේ හරිය පාර්ට් එක බලලා තමයි යොදන්න බලන්නේ. වාව්. ඉතින් මේ ලංකාවේ මම දැන් අපි දැන් මමත් ගෑරේජ් වල ගිහලා දෙන ගොඩක්. ඉතින් සාමාන්‍යයෙන් කරන්න බැහැ නම් ඒක අත්හැරලා දානවා. සාමාන්‍ය මේ කරන්න බැහැ වුණත් මම දැක්ක දැන් මේ උඩ තියන්නෙත් මේ කියා රියෝ එක ගන්නේ. සාමාන්‍ය ගොඩ දා ගන්න අමාරු වාහනයක්. මම දැකලා තියෙනවා මමත් මේ කැමති නෑ ගෑරේජ් වලින් බාර ගන්න. සාමාන්‍ය මමත් දැකලා තියෙනවා ගොඩක් ගෑරේජ් වලින් ආවා පස්සේ මේ ආයෙම රිටර්න් කරනවා මේක අපිට හදන්න බෑ වෙන කොහටද ඒක අරන් යන්න කියලා එහෙම කියලා තියෙනවා. ගොඩක් කාලේ යනවනේ. අන්න ඒක තමයි ප්‍රශ්නේ. ඉතින් අර මේ ටිකක් කැලිත් එහෙම ටිකක් අමාරුද හොයාගන්න. කැඩලා බින්දලා යනවා. එහෙම ප්‍රශ්නින්ද තමයි කට්ටිය එළියට දාන. ඒක උනත් ගොඩ දාලා දෙනවා අනිවාර්යයෙන්. ඉතින් අපි පොඩ්ඩක් මේ පැත්තට යමුද මේ ප්‍රියස් තියෙනවා. ඉතින් අද වාහන ගොඩක් තියෙනවා. සුපිරි බාණ්ඩේ උතිර අතර පෙට්‍රල් එකන්නේ අපි මෙතන යම් බලන්න ඕනේ ඉතින් මම තකාණියක් දුවගෙන යන්නේ මේ ඩිෆෙන්ඩර් එක සාමාන්‍ය ඩිෆෙන්ඩර් පිස්සු වෙන ඩිෆෙන්ඩර් ආදරය කරන කොල්ලෝ ඉන්නෝ ඉතින් ඩිෆෙන්ඩර් එකක් සාමාන්‍ය මේන්ටේන් කරන එකක් අමාරු වැඩක් දැන් මේතන වෙලා තියෙන්නේ මේ මොකද්ද මේ කියන්නේ ඩිෆෙන්ඩර් එක දැන් ඒක ලොකු ප්‍රශ්නයක් වගේම නේ පේන මෙතන කැලි දෙක තුඩින් තියෙනවා මේකට නියමිත ඔයිල් සීල් එක නෙමෙයි යොදාගෙන තියෙන්නේ. ජපන් ඔයිල් සීල් එකක් තමයි යොදාගෙන එයාලා මේක ගාලා තමයි මේකට හයි කරලා තියෙන්නේ. එහෙම හරියන්නේ නැහැ මේකට මේක නිවැරදිම ඔරිජිනල් පාර්ට් එක දාලා තමයි හයි කරන්න ඕනේ. ඒ නිසා තමයි මේක ඔයිල් ලීක් එකක්. ඔයිල් ලීක් එකක්. අපි දැනට මේකට මේ නිවැරදි පාර්ට් ටික ඕඩර් කරලා තියෙන්නේ. ආවට පස්සේ රිපෙයාර් එක නිවැරදි ආකාරයට කරලා දෙන්න. කරලා ගොඩ දාලා දෙන්න පුළුවන්. සාමාන්‍ය මේක මම හිතුවා මෙහෙ වාහනේ වෙන WP නම්බර් එක. කියන්නේ සාමාන්‍යයෙන් කොළඹ පැත්තේ ඉඳන් ආව වාහනයක්. ගොඩක් එනවා එහෙම. පැල් මඩුල්ලත් තියෙනවා. ඒ කියන්නේ තමන්ගේ එච්චර විශ්වාසයෙන් ඇවිල්ලා මෙතනට ඇවිල්ලා කියන්නේ එච්චර දුර ඉඳන් ඇවිල්ලා මේ වාහනයක් බාර දීලා හදනවා කියන්නේ ඉතින් අර කියන වචන නැහැ. ඉතින් හතරසිංහ ඔටෝ හබ් එකට ආවදී මේ වගේ වැඩ කරන්න පුළුවන්. ඉතින් මට පොඩ්ඩක් කියන්න මේ ගමන ආවේ කොහොමද? මේ මෙච්චර දුර ගමනක් දැන් මුලින්ම වෘත්තීය පුහුණු මධ්‍යස්ථානයක අවුරුදු 2ක් පුහුණු වුණා. එතකොට තියරි ප්‍රැක්ටිකල් අපි එකේ කරානේ. ඊට පස්සේ මම මේ කුරුණෑගලම වර්ක්ෂොප් එකේ වැඩ කරා අවුරුදු 2ක් විතර. හරි. ඒ දෙක අතරත් මම මේව ගැන හෙව්වා බැලුවා. ඒ කියන්නේ විදේශිකයෝ මේ වගේ වාහන කොහොමද රිපෙයාර් කරන්නේ ඒවා කියලා මම බැලුවා. හොඳට හෙව්වා. ඔව්. ඔය බලලා තමයි ඒ කියන්නේ වැඩිපුර ඉගෙන ගත්තා මම. ඒ කියන්නේ එතන ඉන්නකොට. අනිවාර්යයෙන් දැන් සාමාන්‍යයෙන් තමන්ගේ වෘත්තියට ආදරය කරනවා නම් සාමාන්‍ය පිචෙෆ් කෙනෙක් වුණත් සර් කෙනෙක් වුණත් ડોක්ටර් කෙනෙක් වුණත් ඉතින් ඔබට යන්න ඕන නම් තමන්ගේ වෘත්තිය මෙන්න මේ වගේ ඉතින් හොඳට ඉගෙන ගන්න ඕන. මොකද ලංකාවේ දේ තියාගන්නත් උන ඊට ඔබට ගිහිල්ලා පිටරට තියෙන දේවල් සංස්කෘතිය අපේ හොයලා කියන්නේ සාමාන්‍ය කරන වෘත්තියත් එක්ක ඉතින් ඔබට කියලා තියෙන නව තාක්ෂණයත් එක්ක ලොකු දෙයක් ඉතින් හරි සතුටුයි දකුණු පළාතේ කොල්ලෙක් මේක ඒවක් ගහලා දිනින්දා
ඉතින් මේ සවුන්ඩ් මෙතන කී දෙනෙක් වැඩ කරනවද කියන්නේ දැනට මගේ සහෝදරයෝ 3 දෙනෙක් වැඩ කරනවානේ. ඉතින් මේ දැන් පටන් ගන්න කලින් සාමාන්‍ය කොහොමද කරන් ගියේ පොඩ්ඩක් බලංගින ගේට් එක ගැන අයිඩියා ගන්න. ඔව් මලින්ම ඇවිල්ලා ගෙදර තමයි පටන් ගෙදර පටන් ගත්තා. ඔව් මේ වගේ ආයතනයක් ඉඳලා පස්සේ ගෙදර තමයි මම මේ ගමේ අයගේ වාහන හදලා ඒ වගේ තමයි මුලින්ම දාලා ඊට පස්සේ ආරංචි දාන්න බැරි ඒවා කොට දාලා එහෙම තමයි මම ගාලා ඉතින් අද වෙනකොට මහා පරිවාරෙන් ඉන්නෝ මේකල වැඩ කරන සේවකයෝ තියෙන. ඉතින් ඒගොල්ලෝ පරිණ දෙකේ වලා ඉතින් මෙච්චර ලොකු ගේමක් ගන්න එක ඇත්තටම සතුටුයි. ඉතින් අපිට මෙතන තියෙන මොකද්ද මේ වහනේ ඇක්සිය එක මොකද එකේ තිබුණේ පෙට්‍රල් ඩෙලිවරි ඉෂුව එකක් තිබුණා. ඒක අපි ස්කෑනර් එකකින්ම මේ අඳුනගත්තා. ඔව්. ඒ කියන්නේ මොකද පාර්ට් ගලවන්න නැතුව අඳුරගත්තා. ඒක නිශ්චය කරගන්න අපි ගේජ් එකක් දාලා තමයි මේ පෙට්‍රල් ප්‍රෙෂර් එක මැනලා බලන්නේ. ඒ වෙලාවේ හරියටම සනාථ වුණා මේකේ දෝෂයක් තියෙන්නේ පෙට්‍රල් සයිඩ් එකේ පෙට්‍රල් එන පැත්තෙන් කියන්නේ. ඊට පස්සේ අපි මේ පැත්තට ශෝෂණය වැඩි කරන්න නේද? ඉතින් සමහර හයිබ්‍රිඩ් බැටරි මොකද කරනවනේ මේක රීප්ලේස් මොකද කියන්නේ මට ඒක තමයි පොතේ මේ වැගන්ආර් වගේ බැටරි වැගන්ආර් එකේ බැටරි අපි කියන්නේ හાર્ඩ්වෙයාර් සොෆ්ට්වෙයාර් දෙපැත්තම අපි කරනවා. ඔව් ඒ විවිධ ආකාරයට බැටරිය මම දැක ඇතුලේ මේ ලැප්ටොප් තියෙනවා කියන්නේ ඒක ටූල් කිට් වෙනම යනවනේ. කියන්නේ ඒ වලින් තමයි ECU repairing මේ පැත්තම අපි කරනවා. ඉතින් සාමාන්‍යයෙන් මම හිතා ලංකාවේ හරි අඩුයි මේ ශේෂ්ත්‍රයේ මේ කියන්නේ මෙච්චර දේවල් කරන හොයාගන්න කියන්නේ. මම මේ පැත්තට පොඩ්ඩක් හුරුුණේ මම මුලින්ම ඉලෙක්ට්‍රොනික ඉගෙන ගත්තා. ඊට පස්සේ තමයි මේ ශේෂ්ත්‍රයට ආවේ. ඒක මට ඒක ගොඩක් ප්‍රයෝජනවත් වුණා. මේ දේවල් එකට කම්බයින් කරගෙන යනවා. ඉතින් අඩුවයිද කොල්ලෙක් ඒක සන්තෝෂයි මොකද මේ ගේමක් ගන්න කියන්නේ කොට දාගන්න බැරි වාහන දැන් මටත් ඔය ඉරම අත්ලා තියෙනවා වගේ වාරේටත් ඉතින් මේ වගේ කොල්ලෙක් ඉන්න එක ඉතින් ඇත්තම කුකුලන් ලේසි වෙයි හොයාගෙන ඉන්න මෙතනට එන්න කලින් කෝල් කරන්න පුළුවන් කොට නම්බර කියමු බලන්න චුට්ටක් 071යි 1789යි 222 ඉතින් කෝල් එකක් දාලා එන්න පුළුවන් හරි සාධාරණ සාමාන්‍ය මොකක් හරි කීයද ඩිස්කවුන්ට් එකක් එහෙම කතා කරන්නේ කියන්නේ ලොකු ගණන්ද යන්නේ එහෙම නෑ අපි සාමාන්‍ය ගණන් තමයි මේ කරගෙන යන්නේ ඒ කෝල් කරලා දැනගන්න පුළුවන් නේ කොහොමද ඕන දෙයකට කතා කරලා අපිට ගාන ඉස්සෙල්ලා කියන්න පුළුවන්. හරි ලේසි ඔප්ෂන් තියෙන ඉතින් මෙහි ආවතින් කියන්නේ ෆලෝ කරන්න පුළුවන් දේවල් මොනවද වෙන්න දේවල් මොනවද මොකද වාහනේ වෙන්න ඕන දේවල් මොනවද ඉතින් ඒක හැදයන්ම දැනගන්න පුළුවන් මේ හතරසිංහ ඔටෝ හබ් එක කතා කරනවා ඉතින් අපි පොඩ්ඩක් යමු මේ ඇල්ටෝ එකේ පැත්තට. ඇල්ටෝ නේද පරණ ඇල්ටෝ නේ? ඔව් ජපන් ඇල්ටෝ නේ. මොකක්ද දෙකේ තියෙන ප්‍රශ්නේ? ඒකේ ප්‍රශ්න ගොඩක් තිබුණා. ඉස්සරහට ප්‍රශ්න තියෙන්නේ. ඔව් ඒකේ බොයිලෙන් ප්‍රශ්නයක් තිබුණා. බොයිලෙන්. ඔව් ඊට පස්සේ අපි ස්කෑන් එක දාලා බලුවා හීට් එක බල අපි බලුවා මොකක්ද දෝෂය කියලා. ඒ වෙලාවේ අපිට තේරුණා මේකේ රේඩියේටර් ෆෑන් එකේ ස්පීඩ් එක අඩුවීමක් තිබුණා. ඊට පස්සේ අපි මේකට ෆෑන් එක යොදලා මේක බෙල්ට් ටික ස්ලිප් කරනවා. ඔව්. දෙවියන් බෙල්ට් ටික හරියට දාලා අපි ඒක ඇරගෙන කරලා දැනට තියෙනවා. වැඩේ කොට. ඔව්. හරයන විතර තියෙන්නේ. ඉතින් හර ලේසි දැන් අර ඉස්සර ඇත්තම තියෙන තාක්ෂණෙත් එක්ක දැන් තාක්ෂණෙ තියෙන ඇත්තම ලේසි නේ කියන්නේ අග්ගාලා ඒක තාක්ෂණෙ ඉකට වැඩක් නැහැ. ડોක්ටර් ඉන්න ඕනේ. ඒක ડોක්ටර් ඉන්න ඕනේ. ඒකට අවශ්‍ය උපකරණ තියෙන්නත් ඕනේ. දැන් අතපය කියන්නේ සාමාන්‍ය ගොඩක් වෙලා යන වැඩක්. සුටුස් ගාලා නැත්නම් කස්ටමර්ගේ කාලයයි මුදලයි දෙකම නාස්ති. ඉතින් හරි ලේසි ඔයගොල්ලෝගේ වාහනයක් මොකක් හරි තියෙනවා නම් එන්න හතරසිංහට කෝල් කරන්න එන්න කලින් කෝල් කරන්න ගොඩක් ලේසි උකට වෙයි මොකද්ද වෙන්නේ හරියටම කියන්නත් එක්ක ඔයගොල්ලෝ ලෙඩේ දන්නවා ප්‍රශ්නයක් උනාට පස්සේ මේ දෙයක් කතා කරන්නේ ඉතින් ප්‍රශ්නේ කිව්ව ගමන් ඒකට උත්තර ડોක්ටර් වේනම කතා කරන්නේ දැන් ඉතින් අපි ඇවිල්ලා පොඩි කාමරයකට ඉතින් මෙතන මොකද්ද වෙන්නේ මේ මෙතන තියෙනවා මම සර්කිට් එකක් මොකද මේ සර්කිට් එක මේක ඇවිල්ලා වැගන්ආර් 44 බැටරි එක ඉතින් මොකද්ද කියන්නේ ප්‍රශ්නේ කියන්නේ මොකක් හරි මෙතන බෝල්ට් එක ආවේ ඕල්ටර්නේටර් බෙල්ට් එක. ඒ කියන්නේ අලිස් යුනිට් එක කියන එක. සමහර බෙල්ට් එක කැඩලා. බෙල්ට් එක කැඩලා ඉතින් ආපහු හයි වෝල්ටේජ් එකකට මේක කෙල. මේ ප්‍රෝග්‍රෑම් එකයි මේකේ ප්‍රෝග්‍රෑම් තියෙන IC එකයි පොඩ්ඩක් ඩැමේජ් වෙලා. ඒ IC එක යොදලා අපි ප්‍රෝග්‍රෑම් එක ඉන්ස්ටෝල් කරලා තියෙන දැන් මේ. සාමාන්‍යයෙන් මේක විසික් කරන්න ඕන වැඩක් තමයි මේක මේ කොට දාලා තියෙන්නේ. දැන් කොට දාලා තියෙන්නේ මේකනේ. ඔව් අනිවාර්යයෙන්. දාලා ගෙනියන්න තියෙන්නේ. ඒක මේක මොකද මේ
ඒ ලොකු මේක 55 SC එක බැටරි. 55 SC එක. ඔය වැගන්නාරම තමයි. ඕකේ වතුර දීලා තමයි ඔය ඩැමේජ් එක වෙලා තියෙන්නේ. ගොඩක් වෙලාවට වැගන්නාරගේ පැසෙන්ජර් සයිඩ් එකේ වතුර බෝතල් තියාගෙන යනවා. ඔව්. මේක කිසිම ආවරණයක් නැති නිසා මේකට ඇතුළට මේක ඇතුලේ හීට් එක නිසා මේකට හීට් එක නිවනකොට බිම ඒ කියන්නේ කාපට් එකේ තියෙන වතුර ටික මේක ඇතුළට ඇදෙනවා. ඒකට මේ පරිපතේ ෂෝට් වෙලා මේකේ දෝෂ හට ගන්නවා. නේ. ඊට මේ මොඩේ පොඩි එලිමන්ට් ටිකක් තියෙනවා මෙන්න මේ අතු පාට. මේක ඇවිල්ලා මේ එන්ජින් ඔයිල් එක දැන් ඒ කියන්නේ මාරු කරන්න ඕන කාල සීමාව මේකෙන් බලන්න පුළුවන්. ඒ කියන්නේ මේකෙන් බලන්න පුළුවන් කියන්නේ මේකට දාලා බලන්න පුළුවන් දැනට තියෙන ඔයිල් එකේ ක්වොලිටි එක. අපි කිලෝමීටර් 5000ක්ම යන්න ඕනේ නැහැ. සන 5000 කලින් එන්ජින් ඔයිල් එක පිච්චලා දිනවා නම් ඒක අන්න ඒ වගේ දෙයක් කරගන්න පුළුවන් මේකේ ටෙස්ට් එකේ. ටෙස්ට් එක කියන්නේ 5000 පැනලා යන්නත් කියන්නේ සාන 5000 එහෙම මාරු කරන්න ඕනේ නැහැ. 5000 පැනලා මේකේ කන්ඩිෂන් එක අනුවනේ ඔයිල් එක මාරු වෙනවා. සවුත් වෙන්නේ. හරි මාර්ලේ සිටින් මේ එනම් සිස්ටම් එකක් කරනවා ලැප්ටොප් එකේ මොකද්ද මෙතන වෙන්නේ ග්ලෝබල් එකේ මේ ටෙස්ට් ස්ට්‍රීම් සොෆ්ට්වෙයාර් එක. ඒක කියන්නේ මේ Toyota වාහන මාදලිය විතරක් ස්කෑන් කරන්න පුළුවන් ඒක හරහා. හරි හරි. ඒ කියන්නේ ඒතර ගොඩක් ඔප්ෂන් තියෙනවා ඒකේ. පැත්තගෙන අපිට හොයලා බලන්න. මේක Honda ස්කෑනර් ඒවත් තියෙනවා. Honda පැත්ත බලන්න. Honda පැත්ත බලන්න පුළුවන්. විතරයි ක්ලච් ලර්නින් නේම හොඳට කරන්න පුළුවන් මේ. ඉතින් මේ මම දැක්ක මේ මොකද්ද මේ හෑන්ඩ් මේක මේ ඔසිලොස්කෝප් එක. එතනින් කියන්නේ අපි ස්කෑනර් එකකින් කරන්න බැරි දෙයක් තිබුණොත් ඒ කියන්නේ අපේ ගාවට එන කස්ටමර්ල ගොඩක් වෙලාට හිතාගෙන ඉන්නේ ස්කෑනර් එකකින් 100%ක් දෝෂ හඳුනා ගන්න පුළුවන් කියලා. ඒගොල්ලෝ ඉතින් ස්කෑනරේ ලෙඩේ වැටෙනවා. වැටෙනයි කියලා. ඒක මෙහෙම වෙන්නේ. ඒකේ මොන පද්ධතියද ලෙඩේ තියෙන්නේ මොන සයිඩ් එකකද ලෙඩේ තියෙන්නේ කියලා අපිට අර හරි පොඩි අයිඩියා එකක් දෙනවා. අපි ඉතින් බලා ගන්න ඕනේ ඒක කොහොමද කරන්නේ. ඒකට පහසු කරන උපකරණයක් තමයි මේකනේ. හැන්ඩ් එකේ එහාට. ඔව්. ඒ කියන්නේ මේකෙන් අපිට බලන්න පුළුවන් විද්‍යුත් ධාරාව ගමන් කරන්නේ කොහොමද? ඒ අදාළ සෙන්සර් එකට කොහොමද විද්‍යුත් ධාරාව එන්නේ ඉස්සරකින් ඉඳලා. ඒ වගේ දේවල් බලලා අපිට ඉක්මනට පුළුවන් දෝෂේ නිවැරදිව හඳුනා ගන්න. ඒ කියන්නේ මොකුත් පාර්ට් මාරු කරන්නේ නැතුව අපිට දෝෂේ නිවැරදිව හඳුනාගෙන ඒ අවශ්‍ය පාර්ට් එක විතරක් මාරු කරන්න දෙන්න පුළුවන් කස්ටමර්. හරි පොයින්ට් එක කියන්නේ හරි දැන් ડોක්ටර් එකෙන් ගත්තොත් හරි නහරකටම දුන්නා වගේ හරි නහරයක් හොයන්න ඒ පොයින්ට් එකට දුන්නා වගේ ලෙඩක් තමයි කියන්නේ ඒ වගේ දෙයක් තමයි ඉතින් වෙන්නේ නෙමෙයි ඉතින් හරි ලේසි හැම දෙයක්ම ඉතින් මේ ටෙක්නොලොජියත් එක්ක මේ කැපවීමත් එක්ක මේ හැම දෙයක්ම එකතු වුණාම ඉතින් අර කස්ටමර්ට මාර ලේසි ගාලක් කාලයක් දෙකම ඉතිරි කරගන්න පුළුවන් නේ ඉතින් ඇත්තම මාර වටින ඉතින් ඇවිල්ලාම කරගන්න පුළුවන් කොල්ල ඇදිලෙන්න පුළුවන් ඉතින් සාමාන්‍යයෙන් ගෙදරක පදින වාහනයක් වෙන්න පුළුවන් නැත්නම් ජොබ් එකට පදින වාහනයක් වෙන්න පුළුවන් හරියට කොහොමද මේන්ටේන් කරන්නේ වාහනයක් ඔව් ලංකාවේ යතින් බැලුවාම හරිම අඩුයි ඔයිල් වල ක්වොලිටි එක ඒ කියන්නේ එක ෆේක් ඔයිල් වර්ග ගොඩක් ලංකාවේ ඇතුළේ තියෙනවානේ ඒකෙද හරියටම ඔරිජිනල් ඔයිල් එකම යොදන්න බලන්න ඕනේ ඒ කියන්නේ දැන් ඔය ප්‍රියස් වල ඇක්වා වල ඇක්සියෝ වල ABS එක දෝෂ ඉන්න හටගන්නේ. හරි. ඒකට ලොකුම හේතුවක් තමයි ඒකට දාන බ්‍රේක් ඔයිල් එක. බ්‍රේක් ඔයිල්. හරිම ඔයිල් එක දාන්න ඕනේ. ඒ කියන්නේ ඒක වැරදි ඔයිල් එකක්, වැරදි කම්පැනි එක. එතකොට ෆේක් ඔයිල් ගොඩක් තියෙනවා. ඒ අතරින් හරිම ඔයිල් එක තෝරගෙන තමයි මේකට දාන්න ඕන. ඉතින් කොහොමද සාමාන්‍ය එක එහෙම දෙයක් හොයාගන්නේ? ඒක ඉතින් තියෙන්නේ වර්ක්ෂොප් එකේ ඔළුව මත කියන්නේ. එයාගේ වැඩ මත තමයි ඒක හොයන්න පුළුවන්. අපිම තමයි ඒක කියන්නේ ඉන්නේ ඉතින් සාමාන්‍යයෙන් එහෙම දෙයක් වුණාම ඒ කියන්නේ ඇතුලේ තියෙන රිලක් එන එක එන අඩුයිනේ කියන්නේ අනිවාර්යයෙන් දැන් රිපෙයාර් එකත් ඕරින් එහෙම තැම්බෙන්න බලනවනේ දැන් අපි ඔය බ්‍රේක් ඔයිල් එක උදාහරණයක් විදිහට ගත්තොත් බ්‍රේක් ඔයිල් එක නිවැරදි ඔයිල් එක තැම්බෙන්න නැතුව ඕරින් එක තැම්බෙන්න බලන්න තැම්බෙනවා ඒ කියන්නේ ගොඩක් බ්‍රේක් ඔයිල් කියලා තියෙන්නේ හොඳ නැති ඔයිල් තමයි මාකට් එකේ හරි ඉතින් ඒක නිසා හරිම ඔයිල් එක තෝරගන්න ඕන හරි රිපෙයාර් එකක් කරගන්න ඕන ඉතින් ඒ හරි දේවල් තිබ්බොතින් අවුරුදු 10ක් 15ක් 20ක් 30ක් වාහනය පදින්න පුළුවන් හරියට මේන්ටේන් කරොත් ඉන්නේ. ඔව් දැන් ඔය හයිබ්‍රිඩ් බැටරිය වුණත් අපේ කස්ටමර්ලා හිතන්නේ බැටරි එක සර්විස් කරාම දීර්ඝ කාලයක් පාවිච්චි කරන්න පුළුවන් කියලා. ඒවට ඇත්තටම එහෙම නෙවෙයි වෙන්න ඕනේ. එතන වෙන්න ඕනේ බැලන්සින් එකක් වෙන්න ඕනේ සෙල්. අපේ කස්ටමර්ලා දැනුවත් නැහැ මේ සම්බන්ධව. ඒක නිසා අපිට අවිල්ලා කියන්නේ සර්විස් එකක්. ඉතින් හරියට බලලා තමන්ගේ වාහනේ නඩත්තු කරනවා නම් ඔය වගේ ප්‍රශ්න අටක් වුණත් ඔය බැටරි එකක් පාවිච්චි කරන්න පුළුවන් නේ. ඉතින් මේ වගේ ලොකු උපදේශක් ඔයාලට මම හිතනවා වටිනවයි කියලා ඉතින් මේ වීඩියෝ බලගෙන ඔයගොල්ලෝ හැමෝටම තමන්ගේ වාහනයක් දැයිතින් නැති කෙනෙක් නැහැ ලංකාවේ කියන්නේ. සාමාන්‍යයෙන් වාහනයක් තියෙනවා තමයි ඉතින් ගෙදරක. ඉතින් ගොඩක් වටිනවා මේ වීඩියෝ එකකින් ගෙදර වාහනයක් හිටලා තිනවා නම් නැත්තම් හිටින්න කලින් මේ මොනවද කරන්න අවශ්‍ය දේවල්
මෙයා කන්ටැක්ට් කරගන්න පුළුවන්. ඉතින් පොඩක් අහලා බලලා මොකද්ද වෙන්න ඕන නැත්නම් වාහනේ හදා ගන්න අවශ්‍යද, රිපෙයාර් එක කරගන්න අවශ්‍යද, හයිබ්‍රිඩ් වාහනයක්ද හැම දෙයක්මනේ අනිවාර්යයෙන් ලංකාවේ තියෙන ඕන වාහනයක් මෙතන තාවතින් අවශ්‍ය උපදේශක් වුණත් දෙන්න පුළුවන් කොල්ලයක් දුන්නා. කොල්ලක් දුන්නොත් ඉතින් හරි හොඳයි. හිතවත කොල්ලෙක් ඉන්න ඉතින් අම්බලන්තර තකහණියක් ආවේ මේ අර බැටරි ප්‍රශ්නෙත් එක්ක. මොකද බැටරි ප්‍රශ්න මගේ යාළුවටලා තිබ්බ ඉතින් යාළුවත් එක්කම ඇවිල්ලා ඒක නිරවුල් කරගෙන තමයි මං පොඩ්ඩක් ඉතින් කතාවට බැස්සේ. මොකද මෙතන වාහන ගොඩක් තියෙනවා. ඉතින් ඒ වාහන ගොඩත් එක්ක මට හිතුණා මේ හරි අයිඩියා එකක් කොල්ලොන්ටත් දෙන්න. ඇවිල්ලා මෙතනට වෙන්න ඕන දේවල් මොකද්ද, කරන්න ඕන දේ මොකද්ද කියලා ඉතින් හරි අයිඩියා එකක් ගන්නත් පුළුවන් කියලා මං හිතුණා මේ වීඩියෝ එකකින්. ඉතින් කන්ටැක්ට් කරගන්න පුළුවන්. මම Facebook එකේ දාලා තියන්නම්, නැත්නම් අපේ YouTube channel එකේ description එකේ දාලා තියෙන පල්ලෙහා phone number එක මගේ page එක දාලා තියන්නම්. හරි ලේසි හොයාගන්න. රිදීගම් පාර තියෙන්නේ අම්බලන්තොට. ආවතන රිදීගම් පාර දැම්මම බෝලාන හන්දිනේ. මේ බෝලාන හන්දියද? බෝලාන හන්දියට. බෝලාන හන්දිය දැම්ම ලොකේෂන් දාගත්ත පුළුවන්. ලොකේෂන් තියෙනවනේ. ඔව් ලොකේෂන් තියෙනවා. ලොකේෂන් ඉතින් හොයාගන්න ලේසි. කෝල් කරන්න පුළුවන්. මෙසේජ් කරලා අහන්න පුළුවන්. ලේසි කෝල් කරන්නේ. කෝල් එකක් දෙනවා නම් ඕන උපදෙසක් දෙන්න පුළුවන්. අනිවාර්යයෙන්. ඉතින් අපි ඉස්සරහට මෙතනින්ම හම්බ වෙමු. තව අලුත් වැඩ ටිකක් එන්න පුළුවන් එනේ ඉස්සරහට. අලුත් තාක්ෂණය කොහොම දාලා අපි වැඩ ටික කරන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. ඉතින් හරි පොඩි කාලෙකින් ගේමක් ගහපු සුපිරි කොල්ලෙක් ඉතින් ඇතම වශයෙන් එකක් සතුටා. මොකද අද කාලේ ගේමක් ගහන්න බෑ කියන මතේ ඉන්නට වඩා ගේමක් ගහන්න පුළුවන්. අනිවාර්යෙන් පුළුවන්. ලංකාවේ ඉන්න පිටරට කොල්ලෝ යනවා, කෙල්ලෝ යනවා. ඉතින් ඇයි යන්නේ? තමන්ගේ ටැලන්ට් එකක් තියෙනවා නම්, හැකියාවක් තියෙනවා නම් ඒක පොඩ්ඩක් ඔප දාලා අවශ්‍ය ගුරුවරු හම්බෙලා ඒ ගුරුවරුන්ගෙන් උපදෙස් අරගෙන ගුරුවරුන්ට වඩා ඔබට කියන කමක් නැහැ. හැබැයි මුල මතක තියාගෙන තමන්ම ගේමක් ගහලා ලංකාවෙන් ගොඩ යන්න පුළුවන්. ඉතින් එහෙනම් මේ වගේ තවත් අලුත් තැනකින් අපි හම්බ වෙමු. එහෙනම් ඉතින් ගිහින් එන්න. ජය වේවා. ජය වේවා. හතරසිංහනේ. ඔව් හතරසිංහ. හතරසිංහ ඔටෝ හබ් ජය වේනා. ගිහින් එන්න.